හරි අපි දැන් බලමු කොහොමද පර්මනන්ට් සස්පෙන්ඩ් වුනේ eBay account එක නැති යථා තත්ත්වයට පත් කරගන්න කියලා. ඔයාලට මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා ඔයාගේ account එක සස්පෙන්ඩ් වුණාම මේකෙන් කියලා තියෙනවා ඔයාලට නැවත මේ account එක ගනුදෙනු කිරීමේ පස්සෙන් භාවිතා කරන්න බෑ. මොකද ඔයාගේ account එක අපේ eBay community එකට තර්ජනයක් කියලා. ඒ වගේම මේකට අපීල් එකක් ඉදිරිපත් කරන්නත් බෑ කියලා තමයි කියලා තියෙන්නේ. ඔයාලට මේ account එක නැවත යථා තත්ත්වයට පත් කරන්න පුළුවන්. 75% අවස්ථාවක් තියෙනවා. ඒකට කරන්න ඕන දේවල් මොනවද කියලා මම PMP එකට කියලා දෙන්නම්. ඉතින් ඔයාලට මේ මැසේජ් එක ආපුවම ඔයාලට මේ සාමාන්‍ය පරිදි help and contact ගිහිල්ලා eBay වෙබ්සයිට් එකත් එක්ක chat කරලා ඒ කියන්නේ eBay agent කෙනෙක් එක්ක chat කරලා මේ account එක නැවත ලබා ගන්න තියෙන අවස්ථාව ඇත්තටම හරිම අඩුයි. මොකද ebay.com වෙබ්සයිට් එකේ මොකද ඔයාලා login වෙන්න ආයෙ මෙතන ඉල්ලපුවාම ඔයාලට login වෙන්න chance එක ලබා දෙන්නේ නැහැ. ඒ වගේම මේ ඔයාලට මේ සමහරවිට මෙන්න මේ වගේ මැසේජ් එකක් පෙන්වන්න ඉඩ තියෙනවා. සස්පෙන්ඩ් මුල් කාලේ එහෙම නැත්නම් කෙලින්ම මේ වගේ මැසේජ් එකක් පෙන්නලා ඔයාගේ account එක verify කරන්න contact කරගන්න කියලා මේ වගේ මැසේජ් එකක් පෙන්නනවා. හැබැයි ඒකට ගියත් ඔයාලට ආයෙ පෙන්වන්නේ මේ වගේ error message එකක්. මේකෙමුත් කියන්නේ ඔයාගේ account එක වෙරිෆයි කරන්න ඩීටේල්ස් කෙලින්ම eBay වෙබ්සයිට් එකට ඉදිරිපත් කරලා පුළුවන් කියලා. වෙන අලුත් එකක් හදන්න එපා. ඒක මේ තියෙන account එක ලබා ගැනීමට බාධාක් වෙනවා කියලා එහෙම කියලා තමයි කියලා තියෙන්නේ. හැබැයි ඔයාලට සාමාන්‍ය පරිදි මේ ගිහිල්ලා මේ chat කරන්න බෑ. ඉතින් සස්පෙන්ඩ් වුණාට පස්සේ ඒකට ඔයාලට කරන්න තියෙන දේවල් කීපයක් තියෙනවා. ඇත්තටම ebay.com එකේ ඔයා account එක හදලා තියෙනවා නම් ඒ සයිට් එකෙන් ගිහිල්ලා ඇත්තටම chat කරලා ගන්න තියෙන අවස්ථාව හරිම අඩුයි. ebay.co.uk කියන සයිට් එක බැලුවොත් 50% වගේ chance එකක් තියෙනවා ඒකේ chat කරලා ගන්න අවස්ථාවක් දීලා තියෙනවා. හැබැයි ඔයාට ඔයාගේ account එක ලබා ගන්න තියෙන ලේසිම විදිය තමයි ebay.ca කැන්ට සයිට් එකෙන් ගිහිල්ලා chat කරලා ගන්න එක. මොකද ඒකේ අවස්ථාන් කිහිපයක්ම ලබා දීලා තියෙනවා. ඔයාට ඔයාගේ account එක නැවත ලබා ගන්න. අපි බලමු කොහොමද ඒ සයිට් එකට ගිහිල්ලා අපි chat කරලා මේ ඔයාගේ account එක නැවත ලබා ගන්න කියලා. ඔයා මේ සයිට් එකට ගියපුවාම ඔයාට අතන ebay.com එකේ chat කරන්න එන තැන්වල මෙන්න මේ වගේ ඔප්ෂන් තිබ්බට මෙන්න මේ ඔප්ෂන් එක එන්නේ නැහැ. මේ තියෙන්නේ ගෙස් කෙනෙක් විදිහට chat කරන්න පුළුවන් අවස්ථාව. මේකත් සාමාන්‍ය පරිදිම ඔයා help at contact ගිහිල්ලා normal account suspend වෙච්ච තැන තියෙන chat with us කියන link එක ක්ලික් කරපුවාම මෙන්න මේ වගේ අලුත් ඔප්ෂන් එකක් එක්ක window එකක් open වෙනවා. මේක open වෙන්නේ candle site එකෙන් විතරයි. ඔයාට මේක හරහා ගිහිල්ලා eBay agent කෙනෙක් කෙනෙක් විදිහට chat කරන්න පුළුවන්. eBay guest කෙනෙක් විදිහට chat කරන්න යන්න ebay.ca site එකට ගිහිල්ලා මෙතන help and contact ගිහිල්ලා මෙතන තියෙනවා contact us කියලා option එක. ඒක වගේ මෙතන account කියලා තියෙනවා. එතන ගිහිල්ලා හැබැයි බැලුවොත් සමහර විට ඔයාලට account holds and restriction වල ඔයාට chat කරද්දී මෙතන සමහරකට අර eBay guest කෙනෙක් විදිහට chat කරන option එක පෙන්වන්න නැති වෙන්න පුළුවන්. එහෙමත් ඔයාට කරන්න තියෙන්නේ මෙතන තව chance දෙකක් තියෙනවා. මෙතන all about selling හරි එහෙම නැත්නම් appeal defect හරි ගියා නම් ඔයාට ඒ option දෙකෙන් ගිහිල්ලා මෙතන guest කෙනෙක් විදිහට chat කරන්න පුළුවන් අවස්ථාවක් හදාගන්න පුළුවන්. මේක මතක තියාගන්න chat කරන්න ඕනේ ලංකාවේ වෙලාවෙන් 9:00 සහ 12:00 අතර වගේ වෙලාවක chat කරා නම් හොඳයි. මොකද මේක ලංකාවේ දවල් කාලේ chat කරන්න බෑ. ඒ chat කරන වෙලාව 9:00 පස්සේ වගේ chat කරා නම් ඔයාට පුළුවන් ඒජන්ට් කෙනෙක් contact කරගෙන ඔයාගේ මේ appeal එක ඔයාට appeal එකක් ඉදිරිපත් කරන්න අපි බලමු කොහොමද එහෙම chat කරන්න කියලා. ඔයාට මෙන්න මේ වගේ account එක මොකද උනේ කියලා හරියටම දන්නේ නැතිව එහෙම message කරනවා වගේ මෙන්න මේ වගේ chat කරලා ඔයාට පුළුවන් විස්තර ලබා දීලා ඔයාගේ account එක නැවත සටහනට පත් කරලා දෙන්න කියලා ඉල්ලීමක් කරන්න. මම මෙතන අවස්ථා කීපෙකින් chat කරපු
ස්ක්‍රීන්ෂොට් වගේක් තියෙනවා. මේවා පොඩ්ඩක් බලලා ඔයා තේරුම් ගන්න කොහොමද chat කරන්න ඕන කියලා ෆ්‍රෙන්ඩ්ලි chat කරලා ඔයාට පුළුවන් ඔයාගේ account එක ebay.ca කියන්නේ කැනඩා සයිට් එකෙන් ආපහු reinstate කරගන්න. හැබැයි ඒකට තියෙන පළමු පාරම ඒක කරන්න තියෙන අවස්ථාව අඩුයි. දෙතුන් පාරක් chat කරන්න දෙනවා. එතන මම කරලා තියෙනවා මගේ විස්තර ටික ලබා දීලා අපීල් එකක් දාන්න ඉල්ලීමක් කරලා තියෙනවා. ඒකට මේ link එකක් කරලා තියෙනවා. මේ link එක ගිහිල්ලා බලපුවහම මට එවලා තියෙන link එක සාමාන්‍යයෙන් අර ඊමේල් link එකක් මේකේ කිසිම attachment එකක් දාන්න අවස්ථාවක් තියෙන්නේ නැහැ. එතකොට මට මගේ verified document යවන්න විදිහක් නැහැ. එතකොට ඔයාලට මේ ඊමේල් එක ආවට ඔයාගේ account එක ලබා ගන්න තියෙන අවස්ථාව හරිම අඩුයි. ඔයාලට ඕනන්නේ ඔයාගේ document submit කරන්නත් අවස්ථාවක් ලබා දීලා තියෙන ඊමේල් link එක ඒ කියන්නේ ඒ appeal link එක ලබා ගන්න. ඉතින් ඔයාලට මේක ආවා කියලා ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ. ඔයා නැවත පාරක් chat කරලා මෙන්න මේ තියෙන්නේ කලින් අර මා කිව්ව ඊමේල් chat කරන්න දෙන link එක විතරයි. මේ link එකෙන් ගිහිල්ලා වැඩක් වෙන්නේ නැති නිසා ඔයාට ආයෙ පාරක් chat කරලා affiliate එකක් දාන්න link එක ඉල්ල ගන්න ඕනේ. මෙන්න මෙතන නැත කියලා තියෙනවා. එහෙම affiliate එකක් දාන්න link එක ගන්න කියලා. ඊට පස්සේ එතන chat එකේදී ඒත් මේ කියලා තියෙන account suspend කියලා මුකුත් කරන්න බෑ කියලා. ඉතින් ඒ ගැන මේ ඒජන්ට් කෑ කරන්නේ. හැබැයි එහෙම කියලා නවත්තන්න එපා. මේ දිගටම chat කරලා මේ වගේ chat කරලා ඒජන්ට්ලා කීප දෙනෙක් එක්කම chat කරලා කොහොම හරි වා අපීල් එකක් දාන්න link එක හරි ඒ ඒජන්ට් හරහා අපීල් එකක් දාන්න අවස්ථාවක් හරි ඉල්ලගන්න මෙන්න මේ වගේ. මේ මෙතන මම මේ ඒජන්ට් කියලා කොහොම හරි ඒජන්ට් හරහා අපීල් එකක් send කරලා තියෙනවා. ඒකට මට මේල් එකක් reply මේල් එකක් එවයි කියලා එයා කියලා තියෙනවා. ඒ වගේ හරි එහෙම නැත්නම් ඔයාලට පුළුවන් අතන මම අර කලින් කිව්ව සාමාන්‍ය මේල් link එකක් එවන්නේ. අන්න මේ එන්නේ link එකේදී මේ මෙතන මේල් එකක් දාලා කියන්න අපීල් කරන්න මේ documents submit කරන්න පුළුවන් link එකක් එවන්න කියලා. එතකොට ඔයාලට පුළුවන් ඒ link එක භාවිතා කරලා ඔයාගේ document එක submit කරලා මේ ඔයාගේ account එක නැවත යථා තත්ත්වයට පත් කරන්න. දැන් මට මේ පෙන්වන්න තියෙන්නේ ඒ වගේ අපීල් කරලා සයිට් එකේ ඒජන්ට් හරි නැත්නම් කෙලිම මං එයාපු ඊමේල් එකකින් හරි එයාපු ඉල්ලීමට අනුව මට අපීල් කරන්න එපු ඊමේල් එක. ඉතින් මේ ඊමේල් එකේ මට කියලා තියෙනවා මට මේ වගේ ඩීටේල්ස් ටිකක් ඕනේ. ඒ ඩීටේල්ස් ටික මේ link එක හරහා ගිහලා සබ්මිට් කරන්න කියලා. ඒක ඉල්ලලා තියෙන ඩීටේල්ස් තමයි ඩ්‍රයිවිං ලයිසන්ස් එකේ ෆොටෝ කොපි කියන්නේ ස්කෑන් කොපි. ඒ වගේම පාස්පෝර්ට් ඒ වගේ තමන්ගේ අයිඩෙන්ටිටි කියන්නේ තමන්ගේ හැඳුනුම තහවුරු කරන්න පුළුවන් ડોකියුමන්ට් වගේක් තමයි ඉල්ලලා තියෙන්නේ. ඒ ડોකියුමන්ට් ටික මේ link එක හරහා ගිහිල්ලා සබ්මිට් කරන්න කියලා තමයි කියලා තියෙන්නේ. ඔයාලට මේ හම්බෙන මේල් එකේ මෙන්න මේ වගේ කෝඩ් එකක් ඇඩ් කරන්න කියලා තියෙනවා. ඔයා කරන අපීල් එක උඩින්ම මේ කෝඩ් එක අරන් ඇඩ් කරන්න. මේකෙන් ඔයාගේ අපීල් එකේ වර්ගයේ ස්වභාවය කියන්නේ එතකොට ඔයාගේ හරිම තැනට ඔයාගේ අපීල් එකයි කිරි කාලෙකින් ඔයාගේ මේ අපීල් එකට පිළිතුර බලාපොරොත්තු වෙන්න පුළුවන්. එහෙනම් අනිවාර්යයෙන්ම කෝඩ් එක ඔයාගේ අපීල් එක උඩින්ම ඇඩ් කරන්න. ඒ වගේම මෙතන මේ කියලා තියෙනවා වැලිඩ් ඩොකියුමන්ට් සබ්මිට් කරන්න කියලා. ඒකත් අනිවාර්යයෙන් කරන්න පුළුවන් තරම් වැලිඩ් ඩොකියුමන්ට් සබ්මිට් කරන්න. මොකද ඔයාගේ එකෙන් ඔයාගේ account එක ඉක්මනින්ම නැවත ලබා ගන්න පුළුවන්. නැත්තම් මේ වැලිඩ් ඩොකියුමන්ට් සබ්මිට් කරේ නැත්නම් ඔයාට account එක හොයා ගන්න බැරි වෙන්න ඉඩ තියෙනවා. එතකොට ඔයාට මේ link එක ආවට පස්සේ ඔයාට ගිහිල්ලා සාමාන්‍ය පරිදි මේ ડોකියුමන්ට් ටික සබ්මිට් කරන්න මේ ඊමේල් එක හරහා අවස්ථාවක් හම්බුනොත් හොඳයි. නමුත් බොහෝ වෙලාවට එහෙම අවස්ථාවක් හම්බ වෙන්නේ නැහැ. මෙන්න මේ කලින් ආවා වගේ මේ මෙන්න මේ මැසේජ් දෙක ඇවිල්ලා ඔයාට ඒ ડોකියුමන්ට් එක සබ්මිට් කරන්න තියෙන අවස්ථාවක් නැති වෙනවා. එතකොට ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ link එක හරහා යද්දී
ඔයාට අලුත් ටෙම්පරරි eBay account එකක් හදන්න වෙනවා. ඒ වගේ අවස්ථාවක් ආවොත්. එතකොට පුළුවන් මේ ලින්ක් එක භාවිතා කරලා මේ ඩොකියුමන්ට් එක සබ්මිට් කරලා ඔයාට ඔයාගේ අපීල් එක ඉදිරිපත් කරන්න. හැබැයි එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒතකොට ඔයා අලුත් account එකකින් අපීල් කරන්නේ. ඒතකොට ඔයා හරියටම කියන්න ඕනේ මෙන්න මෙහෙමයි විස්තරේ. මට මේ මගේ account එක සස්පෙන්ඩ් වෙලා මගේ වෙරිෆයිඩ් ඩොකියුමන්ට් ඉල්ලනවා. හැබැයි ඒවා මම සබ්මිට් කරන්න දෙයක් නැහැ මගේ account එකේ. ඒ නිසා මගේ යාළුවෙක්ගේ account එකේ මම මේ ඩොකියුමන්ට් එක සබ්මිට් කරන්නේ. එහෙම කියලා ඔයාට මෙන්න මේ වගේ මෙසේජ් එකක් එක්ක මේ මෙතන තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ මේ මෙතන තියෙන කමෙන්ට් සෙක්ෂන් එක එතන ඔයාගේ මේ ඩොකියුමන්ට් ටික ඇඩ් කරලා මෙන්න මේ වගේ මෙසේජ් එකක් එක්ක යවුවා නම් ඔයාට පුළුවන් ඔයාගේ මේ ඩොකියුමන්ට් එක සබ්මිට් කරන්න. එතකොට මේ මෙතන සබ්මිට් කරන්න ඕන ඩොකියුමන්ට් ගැන කියද්දි මෙතන මේ ෆයිනෑන්ෂල් ඉන්ෆර්මේෂන් කියන බෑන් ස්ටේට්මන්ට් ඒ වගේ දේවල් ටච් කරන්න. ඊට පස්සේ proof of identity කියන එකට ඔයාගේ national identity හරි driving license හරි attach කරන්න. ඒ වගේම මේ general information කියන එකට ඔයාට මේ කලින් මේ වගේ ඔයාගේ suspend වුණ account එකට එහු email එකේ මේ වගේ PDF එකක් save කරා. ඒක යවන්න. මොකද එතකොට මේ email කරන ඒජන්ට් දැනගන්නවා මෙයාගේ ඇත්තටම මේ account එක තමයි suspend වෙලා තියෙන්නේ. ඒකට මේ document තමයි මේ තියෙන්නේ කියලා. ඒ වගේම මෙතන මේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඔයා දැන් ඔයාගේ account එකේ location දාලා තියෙන තැන මතක නම් මේ ඔයා China location දාලා තිබිලා ඔයා මේ ලංකාවේ identity ලංකාවේ bank statement submit කරොත් ප්‍රශ්නයක් එනවා. ඒතකොට ඔයාගෙන් එහෙම දෙයක් ගැන මොකක් විස්තරයක් ඇහුවොත් ඔයා ඒක චීනයේ ජීවත් වෙන ලාංකිකයෙක් විදිහට හරි ඒ වගේ අයිඩියා එකක් දෙන විදිහට කියන්න දෙයක් හදාගන්න. නැත්නම් ඔයාගේ ලොකේෂන් එක ලංකාවම දාලා තියෙන ප්‍රශ්නයක් ඉන්නේ නැහැ. ඔයාගේ account එක මේ account එක නැත්නම් යථාර්ථයටපත් ගන්න මේ document එක submit කරපුවාම පුළුවන් වෙයි. එතන මේ වගේ message එකක් ආවලා ඒ document එක submit කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ email එකක් එවනවා. මේක සමහරවිට ඔයා අලුතෙන් හදපු temporary account එකට එන්න පුළුවන්. ඒ කියන්නේ ඒ temporary account එකේ email address එකට එන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ පරණ suspend වුණ account එකේ email address එන්න පුළුවන්. කොහොම හරි මෙන්න මේ වගේ ප්‍රශ්න ටිකක් අහලා ඔයාට email එකක් එනවා. මේ email එකට reply කරන්න පුළුවන්. ඔයාට සාමාන්‍යයෙන් eBay එකත් එක්ක එන සාමාන්‍යයෙන් එන email වලට reply කරන්න තියෙන අවස්ථාවක් නැහැ. හැබැයි මේ email එකට මේ ප්‍රශ්න වලට reply කරන්න පුළුවන්. ඔයාට එන්නේ ප්‍රශ්න ටිකට එන්නේ වගේ ගැළපෙන ආන්සර් ටිකක් දාලා reply එකක් යවන්න විතරයි තියෙන්නේ. එතකොට මේ reply එක යවුවට පස්සේ ඔයාට නැවත එවනවා no reply email එකක්. මේ ඔයා අයපු ආන්සර් ටික මේ review කරලා බලලා ඔයාට අපි දැනුම් දෙන්නම් මොකද්ද වෙන්නේ කියලා. ඔයාගේ account එක ගැන ඉදිරියට ගන්න පියවර මොනවද කියලා. ඉතින් මේක එව්වට පස්සේ ඔයාට පැය 24ක් හරි 48ක් හරි ඒ කාලය ඇතුළත නැවත ඔයාට මේ account එකේ මොකක්ද උනේ කියලා මෙන්න මේ වගේ email එකක් එනවා. ඔයා හරි document එක submit කරලා ඔයාගේ appeal එක හරි ඉදිරිපත් කරලා තිබ්බනම් මෙන්න ඔයාට ඔයාගේ account එක නැවත ලබා ගන්න පුළුවන්. මෙයාගේ message එකකින් ඔයාගේ account එක හම්බුණා මේ ලබා දෙනවා. මේ වගේ ඉදිරි පියවර අනුගමනය කරන්න මේ වගේ දේවල් ගැන හිතලා වැඩ කරන්න කියලා මෙයාගේ message එක දැන්වීමක් එක්ක ඔයාට email එකක් එනවා. ඊට පස්සේ ඔයාට ඒ ආපු විස්තර බලලා ඔයාගේ account එක නැවත යථාර්ථයටපත් වුණා පස්සේ ඉදිරියට වැඩ කරලා නැවත සස්පෙන්ඩ් නොවි පවත්ව ගන්න එක ඔයාගේ වගකීමක්. ඔයාට මේ කැනඩා සයිට් එකෙන් ගිහිල්ලා මේ වැඩේ කරන්න බැරි වුණොත් ඔයාට අර මම කලින් කිව්ව ebay.co.uk සයිට් එකෙන් ගිහලා බලන්න පුළුවන්. හැබැයි ඒ සයිට් එකේ තියෙන අවස්ථා සෑහෙන අඩුයි. මොකද මම බොහෝසක් උත්සාහ කරා මේ වගේ තමයි account name දුන්න ගමන් මෙන්න මේ වගේ message එකකින් chat session එක end කරනවා. ඉතින් ඔයාට අඩුයි හරියම ebay.co.uk සයිට් එකෙන් මේ account එක ලබා ගන්න. මම කලින් කිව්වා වගේ කැනඩා සයිට් එකෙන් පුළුවන් තරම් try කරලා අර විදිහට appeal එකක් ඉදිරිපත් කරලා ඒ appeal එක හරහා ඔයාගේ මේ account එක suspend වුණ එකට සාධාරණයක් ඉෂ්ට කරන්න මේ මගේ verified document ගන්න කියලා අලුත් account එකේ message කරලා ඒව ලබා ගත්තට පස්සේ
ඔයාට මේ කිසිම ප්‍රශ්න නැතුව නැවත ඔයාගේ account එක පුරුදු විදිහට භාවිතා කරන්න පුළුවන්. මෙන්න මේ ඊට පස්සේ ඉදිරියේදී භාවිතා කරද්දී මෙන්න මේ වගේ පියවර ටිකක් අනුගමනය කරන්න කියලා තව මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ PayPal account එක සමහරවිට ඉවත් වෙලා තියෙන්න පුළුවන් ඔයාගේ account එක නැවත reinstate කරාට පස්සේ. එතකොට මේ නැවත link කරගන්න විදිය ගැන කියලා මේ වගේ email එකක් එනවා. ඉතින් ඔයාට කියන්න තියෙන්නේ මේ විදිහට ඔයාලගේ account එක නැවත යථා තත්ත්වයට පත් කරගත්තට පස්සේ කලින් කරපු මොකක් හරි වැරද්දක් ඔයාට අඳුරගන්න පුළුවන් ඇති. ඒ දේවල් නොකර සාමාන්‍යයෙන් ඒ එකේ policy and regulation අනුගමනය කරලා ඔයාගේ account එක පවත්වාගෙන ගියා නම් නැවත suspend නොවි ඔයාගේ වැඩ කටයුතු ටික සාර්ථකව කරගන්න පුළුවන්. දැන් මේ වීඩියෝ එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මට මැසේජ් එකක් දාන්න. මගේ contact details මම description එකේ දාලා තියන්නම්. ඔයාලට පුළුවන් මැසේජ් එකක් දාලා විස්තර දැනගන්න. අවශ්‍ය විස්තර තියෙනවා මම ඉස්සරහට කියන්නම්. ඒ වගේම මේ වීඩියෝ ගැන සෑහීමකටපත් වෙනවා නම් මේ මගේ channel එක subscribe කරලා like කරලා notification on කරලා තියාගන්න. ඔයාලට ඉස්සරහටත් මම මේ වගේ වීඩියෝ ටිකක් අරන් ඉන්නම්. EB එකේ යූස් කරලා තියෙන ප්‍රායෝගික ගැටලු සම්බන්ධව ස්තුතියි. සුබ දවසක් හැමෝටම.